සුබම සුබ දවසක් කියලා ඔයාලා හැමෝම පිළිගන්නවා MrKesharaගේ අලුත්ම වීඩියෝ එකට. ඉතින් යාළුවෝ අද ගෙනල්ලා තියෙන වෙනස්ම විදිහේ කන්ටෙන්ට් එකක්. ඉතින් මම මෙච්චර දවස් කරේ තාක්ෂණික වීඩියෝස්, ඒ වගේම এডুকেෂන් වීඩියෝස් වගේ ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන විදිහේ වීඩියෝස් තමයි. ඉතින් ඔයාලට ගොඩක්ම එදිනදා ප්‍රයෝජනවත් වෙන වීඩියෝස්. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ඔයාලට ගොඩක්ම ප්‍රයෝජනවත්, ඒ වගේම ගොඩක් කට්ටිය කරන්නේ නැති කන්ටෙන්ට් එකක් තමයි අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එක අපි සරලවම කතා කරන්නේ. ඉතින් මේ දවස්වල ඔයාලා දන්නවා ගොඩක් කට්ටිය YouTube channel කරනවා. ඉතින් ඒ වගේම live stream, gaming room වගේ ගොඩක් දේවල් නිර්මාණය කරගෙන යනවා. ඉතින් මෙන්න මේ තැන්වලදී ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි YouTube channel එක පටන් ගන්න කොහොමද අපේ පසුබිම නිර්මාණය කරගන්න කියලා. ඒ කියන්නේ අපි වෙනමම room එකක් කොහොමද හදාගන්නේ? ඉතින් මේ වගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඉතින් මේ හැම දෙයකටම උත්තර තමයි අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ අතරේ තවත් අයට තියෙන ප්‍රශ්නයක් තමයි අතරම අපි මෙහෙම room එකක් design කරගන්නකොට අපිට සෑහෙන්න වියදමක් දරන්න වෙනවා. ඉතින් මොකද room එක tile කරනවද, ඒ වගේම plane කරනවද, මේ හැමදේම design කරනකොට light ඒ හැමදේම බැලුවාම ලොකු වියදමක් යනවා කියලා ගොඩක් අයට තේරෙනවා. ඉතින් ඒක නිසාම YouTube නිර්මාණකරුවන් බිහි වෙන එක ගොඩක්ම අඩු වෙලා යනවා මෙන්න මේ ආර්ථික ප්‍රශ්න නිසා. ඉතින් මම අද වීඩියෝ එකෙන් අහලා තියෙන්නේ අඩුම වියදමෙන් කොහොමද YouTube ස්ටුඩියෝ එක ඔයාටම කියලා YouTube ස්ටුඩියෝ එකක් හදන්නේ මුල සිට සරලව. ඉතින් අපි මේ කාමරේ ප්ලේන් කරන තැන ඉඳලා සම්පූර්ණයෙන්ම YouTube ස්ටුඩියෝ එක වියදම ගොඩක් අඩුවෙන්, කියන්නේ ගොඩක් මුදල් ඉතුරු කරගෙන කොහොමද YouTube ස්ටුඩියෝ නිර්මාණය කරන්න කියලා අපි කතා කරනවා. ඉතින් මේ වීඩියෝ එක බැලුවට පස්සේ ගොඩක් අයට මේ විදිහට YouTube ස්ටුඩියෝ එකක් හදාගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි වීඩියෝ එකට බලමු කොහොමද YouTube ස්ටුඩියෝ එකක් මුල සිට සරලව නිර්මාණය කරන්න කියලා. ඉතින් සිම්පල් එඩිටින් එකක් තමයි මේ වීඩියෝ එකේ තියෙන්නේ. ඉතින් ගොඩක් මුදල් වියදම් කරලා අපිට ස්ටුඩියෝ එකක් හදන්න අවශ්‍ය නැහැ. ඉතින් අපිට ඕන කරන විදියට, කියන්නේ අපේ බෙඩ්රූම් එකෙන් පුළුවන් YouTube ස්ටුඩියෝ එකක් හදන්න. අපිට ඒකට වෙනම රූම් එකක් ඕනේ නැහැ. ඉතින් මම හැමදේම ඔයාලට මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරන්නම්. ඉතින් තාමත් ඔයාලා වීඩියෝ ලයික් එකක් දාන්න නැත්නම් දැන් වීඩියෝට ලයික් එකක් දාන්න කියලා මතක් කරනවා. ඒ වගේම MrKeshara channel එක subscribe කරලා notification bell icon එකත් all දාලා තියාගත්තොත් ඔගේ වටිනා කියන වීඩියෝ එකක් දාපුවම notification එකක් ඔයාගේ ගාඩම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. නම්බර් 1 තමයි අපි මේ විදිහට YouTube ස්ටුඩියෝ එකක් නැත්නම් ගේමින් රූම් එකක් හදාගන්න අවශ්‍ය කරන රූම් එක ඩිසයින් කරන එක. රයිට්. ඉතින් මම මේ රූම් එකේ පොළව ඔක්කොම ටික ක්ලීන් කරගත්තා, අතුපතු ගාලා ඉරි කරගත්තා. ඉතින් අපි දැන් මේ කතා කරමු මේ වැඩේට යන කොස්ට් එක කොහොමද කියලා. ඉතින් මේවා ටික කරගන්නේ කොහොමද කියලා. ඉතින් පළවෙනිම දේ තමයි මේ රූම් එකේ අපි බිත්තිය හදාගන්න ඕනි. ඉතින් එතනදී මේ රූම් එක කපරාදු කරලා ඊට පස්සේ පොටි ඇදලා ෆිලර් ගාලා ප්ලේන්ට් එකක් ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඒක තමයි ඔයාලට ටිකක් ලොකු කොස්ට් එකක් කියලා යන්නේ. මොකද එතන වැඩ කුලී, ඊට පස්සේ පොටි සඳහා යන වියදම තියෙනවා, තීන්ත යන වියදම, ෆිලර්, ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. පොටි කොට්ට ගොඩක් යනවා. ඊට පස්සේ කපරාදු කරන්න ඒ බාස් කුලි ඒ දේවල් තමයි යන්නේ. ඉතින් ඒ දේවල් ඉතින් කැමති නම් ඔයාලට කරගන්න පුළුවන්. මොකද මේ පේනවා ඉතින් ඔයාලට ෆිනිෂ් එක මාරුම ලස්සනට තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි මෙතනට RGB light set කරොත් එහෙම ගොඩක් ලස්සනට පේනවා, දිලිසෙනවා සුදු පාටට. ඉතින් ඒක නිසායි ඒ පොටි කියන දේ අපිට වැදගත් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ වියදම දරන්න අමාරු නම් වෙනස් ක්‍රමයක් පාවිච්චි කරලා සාමාන්‍ය මේක නිකන් ප්ලේන්ට් එකක් ගාලා වගේ ඒ දේවල් හදාගන්න. ඉතින් අපි මේ රූම් එක ටයිල් කරන්න ගියොත් අපිට සෑහෙන්න වියදමක් දරන්න වෙනවා ටයිල් වලට. ඉතින් ඒකින්ද මම ඔයාලට වියදම අඩුවෙන් කරගන්න පුළුවන් විදිහක් කියන්න. ඔයාලට පුළුවන් හાર્ඩ්වෙයාර් එකට ගිහිල්ලා මේ ෆ්ලෝර් ප්ලේන්ට් එකක් කියලා ඉල්ලන්න. එතකොට ඔයාලට ලීටර් එකක් විතර ඇති සාමාන්‍ය මේ සයිස් රූම් එකකට නම්. හරි. අපි එහෙනම් දැන් යමු ෆ්ලෝර් ප්ලේන්ට් එක අරන් එන්න. ඉතින් වැඩි හිතන්න එපා, මේ හරිය නිකන් අර vlog එකක් වගේ තමයි වීඩියෝ එක යන්නේ. ඉතින් vlog වීඩියෝ එකක් වගේත් ඒ වගේම නිකන් අර මොකක් හරි এডুকেෂන් ඒ දෙකම සෙට් වෙන විදිහට තමයි මේ හරිය යන්නේ වීඩියෝ එකේ. හරි. ඉතින් මම හાર્ඩ්වෙයාර් එකට ගිහිල්ලා ෆ්ලෝර් පේන්ට් එකක් අරන් ආවා. ඉතින් මෙන්න මේ වගේ ප්ලාස්ටික් මේ ටින් එක තමයි තියෙන්නේ මේ ෆ්ලෝර් පේන්ට් එක.
ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ මේ වගේ වාජනයක් කරගෙන මේකට වතුර චුට්ටක් දාලා මේකට ෆ්ලෝ පේන්ට් එකෙන් භාගයක් විතර දාලා මික්ස් කරගන්න. මේ මං කලින් ගාපු වාජනයකට දාලා තියෙන්නේ ඒකයි මේ ඒක කළු පාට වගේ වෙලා තියෙන වාජනේ. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට ෆ්ලෝ පේන්ට් එක දාලා වතුරයකට මේ වගේ පොඩි කෝටු කෑල්ලකින් හරි මේ මොකක් හරි පොඩි හැන්දකින් වගේ මේක හොඳට මේ ටිකක් කලවම් කරගන්න ඕනේ. ගොඩක්ම මේවා කරන්න එපා. චුට්ටක් මේක කලවම් කරගන්න. ඊට පස්සේ යාළුවනේ අපිට මෙන්න වගේ තීන්ත ගන්න රෝලකුයි පින්සලකුයි ඕන වෙනවා. ඉතින් මම මේ රෝලට අඟලේ බටයක් ගහගත්තා දිගට. මොකද එතකොට අපේ ඇඳුම් වලට මේ අර තීන්ත විසි වෙන එක අඩු වෙනවනේ. ඒක නිසා ඔයාලා මේ වගේ දිග බටයක් ගහගන්න. එතකොට ඇඳුම මේ ආරක්ෂා වෙනවා. එතකොට මේ වගේ පොඩි පින්සලක් ඕනේ අපිට. අර මේ වටේ පොඩි පටියක් තියෙනවනේ මේ යට රූම් එකේ. අන්නේ පටිය ගා ගන්න පින්සල ඕනේ. මොකද රෝලෙන් ගන්න ගියොත් අර මේ සුදු බිත්ති වලක් ගෑවෙනවා. ඊට පස්සේ මේ හැමදැනම කළු පාට ගෑවෙනවා. ඒක නිසා ලස්සනට ගා ගන්න පින්සලකුයි රෝලකුයි දෙකක් ඕන. ඉතින් අපි ඉස්සෙල්ලාම මේක මේ ප්ලේන් කරද්දි මේ රූම් එකේ මේ පොළවේ පටියක් තියෙනවනේ. බිත්තියට සම්බන්ධ වෙන තැන. අන්නේ පටිය තමයි අපි ඉස්සෙල්ලාම ප්ලේන් කරගන්න ඕනි පින්සලෙන්. පින්සලෙන් ලස්සනට බිත්තිය ගවෙන්නේ නැති වෙන්න මේ ගානට මේ පටිය දිගින් ප්ලේන් කරගන්න ඕනි ඉස්සෙල්ලා. හරි. ඊට පස්සේ මේ රෝල අර තින්ත ගන්න විදිය හැමෝම දන්නවනේ ඉතින්. භාජනයේට රෝල බලා මේ තින්ත ගන්න තියෙන රෝලෙන් ඇදගෙන ඉතින් මේකට ගොඩක් වෙලා යන වැඩක් මේක. ඉතින් පරිස්සමට ලස්සනට ගා ගන්න ඕනි හිස්තැන් නැති වෙන්නම. එතකොට තමයි මේ නියම ෆිනිෂ් එකක් තියෙන්නේ. ඉතින් මටත් හවස් වුණා මේ වැඩේ කරේ. මොකද මම තනියමයි මේක කරේ. මම අයිඩියාව තිබ්බේ තනියම මේ රූම් එක හදනවා කියලා. ඉතින් ඔය විදිහට රෝලෙන් ගාගෙන ඉතින් ටිකක් හවස් වුණා වීඩියෝ එක කරගෙන යද්දි ඔය විදිහ තමයි ඉතින් තින්ත ගෑවේ. ඉතින් මම ඔයාලට ඉක්මනට පෙන්නන්නම් තින්ත ගාලා අවසන් වෙනකොට කොහොමද මේකේ පේනුම කියලා. ඉතින් තවත් දෙයක් මේ අපි දැන් රෝලෙන් තින්ත ගාගෙන යද්දි සමහර තැන්වල රෝලෙන් ගැවෙන්නේ. එතකොට ඔයාලා ගන්න ඕනේ පින්සල මේ වාජනේ ඔබලා ඒ තැන්වල ගන්න. එතකොට පස්සේ කියන්නේ පින්සල් පාර හිටලා කමන්නේ. අන්තිමට වේලුණාට පස්සේ ෆිනිෂ් එක ලස්සනට එනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි යාළුවනේ අපි සම්පූර්ණයෙන්ම මේක බිම ප්ලේන් කාට පස්සේ අපිට බ්ලැක් කලර් එකකින් පේන්නේ. ඉතින් බිම දිලිසෙන්න දිනවා ගාපු ගමන්. ඉතින් වේරුණා කියලා ලොකු අවුලක් ඉන්නේ. ඒ කියන්නේ ෂයින් එක එහෙම ලස්සනට තියෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් ප්ලේන්ට් එක ගානවා නම් ගාලා බලන්න. එතකොට තමයි ඔයාලට අර නියම ලස්සනක් බලා ගන්න පුළුවන් වෙන්නේ. black and white වලින් මාරම ලස්සනට තියෙනවා රූම් එක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔන්න 160ක් විතර අපි රූම් එකේ වැඩ ටික ඉවර කරලා තියෙන්නේ. ඉතින් දැන් නම් හොඳටම හවස් වෙලා තියෙන යාළුවනේ. දැන් වෙලාව හවස 6ට විතර ඇති. ඉතින් කොහොමද මේ ප්ලේන්ට් එක ගෑවම සාමාන්‍යයෙන් පැය 6ක් 7ක්වත් වේලෙන්න තියෙන්න ඕනි. නැත්තම් අපේ කකුල් වල මේ ප්ලේන්ට් එක ඇලෙනවා. ඒක නිසා අපි හෙට ගේමින් PC එක සෙටප් කරන වැඩේ ඒ ටික කරගමු. ඉතින් ඒ ටික ගේන්න හොඳට වේලෙන්න බෑ. ඉතින් ඒ නිසා අපි හෙට රූම් එකේ ඉතුරු ටික කරමු. හරි ඉතින් යාළුවෝ ඔන්න තියෙනවා මගේ ගේමින් PC සෙටප් එක. ඉතින් ඔයාලා දන්නවා ගේමින් PC සෙටප් එකක් කියන්නේ කෑලි බෑලි ගොඩක් තියෙනවා. ඉතින් මෙතන ඔක්කොම වගේ තියෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට දැන් අර රූම් එකේ සෙටප් කරගන්න තියෙන්නේ. මේ ඔක්කොම ටික. ඉතින් යාළුවනේ මෙතන මගේ පොඩි ඩිස්ප්ලේ එක විතරයි තියෙන්නේ. මේ ලොකු ඩිස්ප්ලේ එක තියන්න ඉඩ නැහැ මේ ටේබල් එකේ. ඉතින් මම ඔයාලට වීඩියෝ එක ඉස්සරහට පෙන්නන්නම් මගේ ලොකු ඩිස්ප්ලේ එක. ඉතින් මගේ අයිඩියාව තියෙන්නේ ඩිස්ප්ලේ දෙකම තියාගන්න. හරි. ඉතින් මම ඉස්සල්ලා මේ විතර බෙඩ් එක රූම් එකේ කෙරවලකින් සෙටප් කරගත්තා. ඉතින් ඔයාලගේ බෙඩ් එක මේ විතර රූම් එකේ කෙරවලකින් තියාගන්න. මොකද මේ ටේබල් එක තියන්න ඉඩ තියෙන විදිහට තමයි මේ බෙඩ් එක තියන්න ඕනේ. ඉතින් මම මෙන්න මෙතන තමයි ටේබල් එක තියන්න අයිඩියා කරන් ඉන්නේ. ඒ වගේම මම ඉතින් මේ මෙතන බෝල් එකේ ප්ලග් දෙකක් හයි කරගත්තා මේ PC එකට ලේසි වෙන්න ප්ලග් කරගන්න. ඉතින් මෙතනදී යාළුවනේ ගේමින් PC setup එක ගැන පොඩ්ඩක් කතා කරොත් ඉතින් මම වීඩියෝ එකේ thumbnail එකේ දාලා තින්නේ අඩුම විදිහකින් කොහොමද මේ YouTube studio එක නැත්නම් ගේමින් room එකක් හදාගන්න කියලා. ඉතින් ඔයාලා වීඩියෝ එක බලන්නත් ඇත්තේ එන්න ඒ හේතුව නිසායි. ඉතින් මෙතනදී ගේමින් PC setup එක ගැන කතා කරොත් සාමාන්‍ය හොඳ ගේමින් PC build එකක් ගහන්න අපිට ලක්ෂ 3.5 4 නැත්නම් ලක්ෂ 10කට පවා අපිට පුළුවන් හොඳ build එකක් කරගන්න PC build එකක්. ඉතින් ඒක නිසා ඉතින් thumbnail එකට ඒ PC setup එක අදාළ කරගන්න එපා. මොකද මේකට සෑහෙන්න වියදමක් දරන්න වෙනවා අනිවාර්යයෙන්ම brand new PC build එකක් කරනවා නම්. ඉතින් ලක්ෂ 3.5 4 ලක්ෂ 5ක්වත් අයින් කරලා තමයි PC එක build කරන්න ඕනි. ඉතින් මම දැක්ක සමහර කට්ටිය ඉතින් ලක්ෂ 10ක් පවා යන මේ PC build තියෙනවා.
ඉතිං ඒක නිසා PC සෙටප් එක ඉතින් ඔයාලට ඉගෙන ඔයාලා බිල්ඩ් කරන විදිහට තමයි සාමාන්‍යයෙන් 34,000ට 50,000ට ලක්ෂයට පවා බිල්ඩ් කරගන්න පුළුවන්. ඉතින් PC එක බිල්ඩ් කරන ක්වොලිටි එක ඔයාලා මොනවද PC එකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ? වීඩියෝ එඩිටින් කරනවද? ගේමින් يعني ගේම් ප්ලේ කරනවද? ලයිව් ස්ට්‍රීම් කරනවද? අන්න ඒ වලට අදාළ විදිහට තමයි ගේමින් PC එක සෙටප් කරගන්න ඕනි. ඉතින් ඒකයි මෙතන මම විශේෂයෙන් කිව්වේ. මොකද අඩුම විදිහකින් කරන්න අමාරුයි PC සෙටප් එක බිල්ඩ් කරන එක හොඳ තත්ත්වෙ තියෙන විදිහට. ඉතින් RGB දාලා ඒක මම ඔයාලට අදහස් කරේ. ඉතින් ඒක මෙතනට අදාළ කරගන්න එපා. රයිට් ඉතින් යාළුවනේ මම ඉදිරිය ටේබල් එක පොඩ්ඩක් ක්ලීන් කරගෙන අපේ ගේමින් PC එක සෙටප් කරන්නයි දැන් සූදානම් වෙන්නේ. හරි. ඉතින් මම ඉදිරියට මගේ පොඩි ඩිස්ප්ලේ එක ටේබල් එකේ තියාගන්නවා. ඉතින් මේක ඇත්තටම සයිස් එක නම් ලොකු. ඒත් මගේ අනිත් ඩිස්ප්ලේ එකත් එක්ක බලද්දී ඒකට වඩා මේක ගොඩක් පොඩි. ඒක මම මේකට පොඩි ඩිස්ප්ලේ එකක් කිව්වේ. ඉතින් මේක Samsung wide angle ඩිස්ප්ලේ එකක්. ඉතින් ඉස්සෙල්ලාම මේක මෙතන සෙටප් කරගන්නවා. හරි. ඉතින් දැන් මෙතන PC එක එළියට ගන්න මේ box එකේ මම අනිත් මේ headset ඊට පස්සේ mouse camera ඔක්කොම ඒක දාලා තියෙන්නේ. ඉතින් ඒ ටික අපි මෙතන table එකකින් තියලා PC එක ගමු එළියට. right. ඔන්න දිනවා යාළුවනේ මගේ gaming PC එක. ඉතින් මේකේ RGB fan kit 4ක් ගහලා තියෙන්නේ. කියන්නේ 4 fan kit ගහලා තියෙන්නේ. තව fan kit 3ක් විතර ගහන්න ඉඩ තියලා තියෙන්නේ. ඉතින් ඒ ටික පස්සේ ගහ ගන්නවා. ඉතින් දැනට RGB fan 4ක්ම ගහලා තියෙන්නේ මේ gaming PC එකේ. ඉතින් මාරම ලස්සනයි. ඇත්තටම room එකට මේ RGB light set පටියක් set කරන්න ඕනිම නෑ. මේක හොඳටම ඇති. ඒ තරම් color තියෙනවා මේ light off කරාට පස්සේ මේ PC එකේ. හරි යාළුවනේ ඉතින් අපි ඉක්මනට mouse ඊට පස්සේ keyboard RGB speaker set එක මේ හැමදේම camera ටික ඔක්කොම දැන් set up කරගමු පිළිවෙලට. ඉතින් ඔන්න දිනවා RGB Fantech gaming keyboard එක. ඉතින් ඔන්න තියෙනවා මගේ ගේමින් හෙඩ්සෙට් එක. ඉතින් මේක හොඳටම සවුන්ඩ් ක්වොලිටි එක තියෙනවා. RGB ලයිට් සිස්ටම් එකක් තියෙන සුපිරිම හෙඩ්සෙට් එකක්. මේකත් Fantech ලගෙමයි. හරි. ඔන්න ඉතින් ස්පීකර් සෙටප් එකත් මේ විදිහට දාගන්නවා. ඉතින් මේකත් RGB තියෙන මේ හැම එකේම RGB ලයිට් තියෙනවා. මම ඔයාලට අන්තිමට වෙන්නන්න. තව එකක්. ඊට පස්සේ මගේ JBL එක. ඉතින් කම්මැලි වෙලාවට සින්දු අහන්න මේකෙන් තමයි. ඉතින් ඒකත් ඔය විදිහට තියාගත්තා. හරි. දැන් ඔක්කොම හරි. හරි. ඉතින් මගේ ලොකු ඩිස්ප්ලේ එකක් මම විදිහට ටේබල් එකෙන් තියලා බැලුවා. ඉතින් මේක තිබ්බට පස්සේ මේ තව ඩිස්ප්ලේ එකක් තියන්න ඉඩ නැහැ ටේබල් එකේ. ඉතින් මම මුලින් හිතුවේ මේ ඩිස්ප්ලේ දෙකම ලස්සනට ටේබල් එකේ තියන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මොනා කරන්නද මේ ටේබල් එකේ ඉඩ මදි. හරි. ඉතින් පොඩි ඩිස්ප්ලේ එක තියන්න නම් තව මොකක් හරි පොඩි ටේබල් එකක් පැත්තකින් තියාගන්න වෙනවා. ඉතින් නැත්තම් ලොකු ඩිස්ප්ලේ එක තමයි මෙතනින් තියාගන්න වෙන්නේ. ඉතින් ඒක මොකක් හරි පස්සේ මේ ඇඩ්ජස්ට්මන්ට් පාරක් දාගන්න ඕනි. ඉතින් මේක තමයි මම ඉස්සරහට ලයිව් ස්ට්‍රීම් කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ Keshara gaming YouTube channel එකේ. ඉතින් යාළුවාට බලාගන්න පුළුවන් නම් මෙන්න එතන මගේ ගේමින් සෙටප් එක තියෙනවා. ඉතින් මෙතන තියෙනවා ලොකු ඩිස්ප්ලේ එකක්. ඉතින් ඊට පස්සේ මෙතන ගේමින් PC එක තියෙනවා. ඉතින් මෙතන අනිත් පාර්ට්ස් ටික තියෙනවාට බලන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තවත් පොඩි පාර්ට්ස් එකක් මෙන්න එතන හයි කරන්න තියෙනවා. ඉතින් ඒ මොකද්ද? මේ තමයි රින් ලයිට් එකක්. ඉතින් ඔයාලා දකින්න ඇති මම මෙතන බොක්ස් ටික ඕපන් කරද්දී රින් ලයිට් බොක්ස් එකක් තියෙනවා. ඉතින් එන්නේ රින් ලයිට් එක මෙතන හයි කරන්න තියෙන්නේ. ඉතින් ඒක හයි කරන්න දෙන්නේ නැහැ. මොකද මම මේ වීඩියෝ කරන්නේ මේ කැමරා එක රින් ලයිට් එකට සෙට් කරලා. ඉතින් ඒක නිසා ඉතින් වීඩියෝ එන්න කාට පස්සේ තමයි ඒ ට්‍රයිපෝඩ් එක මෙතන හයි කරලා ඒකට රින් ලයිට් එක සෙට් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් කලින් මගේ ස්ටුඩියෝ එකත් එක්ක බලද්දි මේ ස්ටුඩියෝ එක ගොඩක් ලස්සනට පිළිවෙලට තියෙනවාට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න විතර තමයි සරලවම ගේමින් සෙටප් එකක් නැත්නම් YouTube ස්ටුඩියෝ එකක් අපි නිර්මාණය කරගන්නේ. ඉතින් මම මේ වගේ රූම් එකේ මේ කෙරවලකට වෙන තව පොඩි ස්ටූල් එකක් තියාගත්ත යාළුවනේ. ඉතින් මේකේ මගේ iPhone box එකයි ඊට පස්සේ මේ phone ඒ රිවිව් කරන box ටිකයි perfume ටිකයි ෆෝන් එකයි මගේ ඩොකියුමන්ට් තියෙන පොතයි ඒ ටික ඔක්කොම තියාගත්තා මේකෙන්. ඉතින් මේ විදිහට තමයි යාළුවනේ සාර්ථකව YouTube ස්ටුඩියෝ එක නැත්තම් ගේමින් රූම් එක නිර්මාණය කරගන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාගේ YouTube ගමන්ට මොකක්ම හරි ප්‍රයෝජනයක් ගත්තම වීඩියෝට අනිවාර්යයෙන්ම like එකක් දාන්න කියලා මතක් කරනවා. ඔයාගේ වීඩියෝ බලලා තියෙන subscribe කියන බටන් එක touch කරලා ඊට හැපැත්තේ notification bell icon එකත් all දාලා තියාගත්තොත් තමයි මම මේ වගේ වටිනා කියන වීඩියෝ එකක් දාපුවා notification එකක් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි තවත් මේ වගේ වටිනා කියන වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. අදට ගින් යන හැමෝටම සුබ දවසක්. Collo in asse mandaram madure parda metti sinafan dessa man belli becca ranking
මේගේම ගැහුවේ අප පැත්තේ කොල්ලු හීනස්සේ මන්දාරම් මතුවේ පාර නැත්තේ සිනාවන් දැසමාන බැලුවේ කරයිකින් මේ